खाली हो गए हैं। पास वाले दिखे हैं रूम। एलन के लियो में अवसाने ऐसो नंदा के दिन तट खंडरु नेंगे हैं। माओपियन के सिसतन विभाग करंट व्यायाम करना आकमें एलन ओन के चढ़े विवेचन करुन लबीम नंदा के कोपेट हित विय। एहित ओ तमाकल गुन नसलकन नगुमें कल हितवा कारकम हा की हितवा कारकम की उन्द तमलियो में संधान करुन लबीम के नसिता ऐसित समसागत्ता है। एलन ओलमुल तारणे के व्यक्ति पियाल सितुवेयर आवृत्त गणना गिवनते ओह माओपियांट लियों में कुदनोय ओनिसा नंदा सितवेदनावे नोवदे पियाल गे माते पिलिगत्ता है। ओह तमान हैरतमा गिये नमुदु होंते मिनिसे कुलेसे जीवत्तांटे व्यायाम करने बाव दानगंट लबी मनिसा नंदा गे सितवेदनावत शोकयत बेहवी नडवीयर नंदा गे अतीते पिलिबंद हैंगी अगे वर्तमान वनसन गिन्नक्से वर्तमान विनाश वनक नव अतीत गिलकिन जीर्ण कोट देखम एकाकरण की आयरिन मेगे बेविन एलन विवाह पेमे निधास वीय ओह माउप्यांट कोतेक दोस नगुवत जीवत वन्ने ओगे अतीत गेन कलिकिरी मक एतिवाय ओ केसे हरे ලංකාවට ගෙන්වා ගත යුතු අවස්ථා මේය තමා සිටින තැන ඇලන්ගේ ලියුමේ සඳහන් නොවිය ඔහු සිටින තැන සොයාගන්නේ කෙසේදයි සිතමින් නන්දා තම සිතට වද දෙන්නට පටන් ගත්තාය ඇලන් ලන්ඩන් නුව නැවතී ඉන්න තැන දැනගන්න විදියක් නැද්ද ඇලන් ඉන්න තැන හොයන්න බැසීම පිටුරු ගොඩකට යට වුණු ඉදිකටුවක් සොයන්න බැසීම වෙන නිෂ්ඵල වැඩක් තිස්ස කීවේය තිස්සද एलन सिंह कले शोकेनी इकिनी में अवसान करांट पेरे ओगे आले नपे विदुनानम ओ कवर विभाग के एकेन उबदे पहासुएन में समत वन्ने ये विकाशने उन वटे हिन नोनक ऐति उगन में शोर एलन के आले अकाले पिबदुने अहम बनी पियाल अंदरों ने इंग्लिश विलंद की बदने कीन्ना ओन के मार केन एलन इन्नतन सोयागन बरवेने काकने है मामहिता ने ने तीसरे नुसी तामते पे ले मदक कल्पना कल ओगे सिद्धटे आमु तो अधासाक नेंगे थारुने विये हिदिये किये वो ऐतम राहस परिश्चय के इंग्रीजी नाम का ताबक तोरे तोरे ओहट सही विये नेतियों ने मिनिसुन के हो बाडु बाहिरा दिए हो सोयादन राहस परिश्चय क्यों इन्नो रक्षावाशे ने कार्य करनाउन पुलिसीर संबंध लान है ओवन लवा एलन ने तन सोयागंड पुलवन में किया मम हितना ओवन इवन वड़े भारगान ने मुदा सापे न दहसिन नमुत ओवन बोलन मुदा फड़ावा डागा न दहसिन क्रिया करा निन है एलन इन्न तन सोया आपट दानो गास्तु वितरक ने वे तैगित देन न पुलवने तीसा एक न सोया न डिडेक्टर यक सोया है पीटो पिरला बालु पिनिस तीस कामरेट गिये नंदा तमागे हो पियागे हो अतीते सीखरण के अंते नहु आये ऐ तमागे अतीते सी नुकटे ऐट एलन के नसिती नह कीये पियाल हा विवाह भी देवर उत्तगर पसो नंदा पियाल विसीन मोदल साधुन लद गिये के पादें चेर पैमिनी आये सीतकाय देकर विरंदा मट आवन तकोटे मुदा सापेन पियाल टे नितर गमट यह मट इडन लबीना नंदा अमतर करोन थरम ओगे सित विरे नामट एती गिये ये वराक नो देतुन वराक म मासकट वराक वत ओ गमर नोया मगेन बिये कात नंदा कोलम पादीन चिवेमु पियाल कर योजनाव संतोषेन पिलिगत ताये ओन गमन हरनोयन इवसु पियाल की मव नंदार दोस नगवाये उपन गम हर कोलम पादीन चेते अन्ने मुकटद आया मकती नया मकती सालाखान काउ दे है इन्ने अम्मत कोल में इन्ने नंदा योजना कलाये गामट वड़ा है हुंगा खोंदा है एडी पान पत्तु करन महान्स वेंटों ने आत्तल तेल गया है इन्नितने पुता है देव गये लिए करने विदुल पहान मलिन लिदेन वतर करन महान्स वेंटों ने इतने गये आत्तल टे वातल पाइप पर दमाती है न අපේ අතපය හරියට හදා තියෙනවා. ලිඳෙන් වතුර ගැනීමට මම නම් සන්තෝෂයක්.
ගමෙන් කවුරුත් හම් වෙන්නේ ඕන් එක කතා කරන්න බැරිත් පොකුරට දාන්න ගියාම පියාගේ මව මේ බස් අසා තෙපලේ අවලාදියා කියන්නකට සිනේ ඈ සමග තර්ක කරන්න නොසිතූ නන්දා මෙසේ කීවාය අම්මා කොළඹ ටිකක් දවස් ඉඳලා බලන්න ගමට එන්න හිතන එකක් නැ ඒ මට නෙවෙයි කියමින් පියාගේ මව සිනාසුනාය තෙපානිස් එයාගේ මාමා කෙනෙකුගේ ගම්පලවල කඩේක එක්ක ගියා ඒ මිනිහා දෙමාසයක් ඉත අමාවෙන් කඩේ ඉඳලා ගමට ආවා ගම ඉඳගෙන කොරළ සෙත්තලින් අත ගානක මට නම් ඔ සිදාදල ගිහිලා ඉරදම් කරන්නට වැඩි සන්තෝෂයි ඒ මිනිහ හැමෝටම කියන්න පටන් ගත්තා තම නන්දම්මාගේ සිතුම් පැතුම් දන්නා නන්දා කර බා ගත්තාය නන්දම්මහා තල්ක කිරීම නිෂ්ඵලය පුතාදන් හැම කරුණක් ගැන විමසන්නේ අම්මාගේ නෝ නන්දාගිනි අම්මාගේ අදහස් හා හැඟීම් ඔව් නොසලකයි මම බැනවදනොත් පියල් මුවෙන් නොබෙන කර බා ගන්නා නමුදු මම කියන දෙයක් නොපිළිගනී මම කොළඹ පදිංචි වූහොත් තමා සමග කලහ කරයි කොළඹදී ඇගීමේ දොඩමල් එකම වැඩි වෙයි ඈත ගමම නවතින්න අනුබල දී යුත්තේ නන්දා කල්පනා කළාය තෙපානිස් පොඩි කාලේ පටන් ගහේ මාළු මරන්න පුරුදු වුණා අලුත් ආරක්ෂාවක් කිරීම යාර නුහුරු කාර්යයක් ඒ මිනිහට දොස් කියන්න බෑ ජම්මිරඩ දෙයක් පුරුද්ද තෙපානිස් විතරක් නෙවෙයි මටත් පුරුදුන්නේ ගමේ ජීවත් වෙන්න තමයි කියමින් නන්දම්මා නන්දාගේ මුහුණ බැලුවාය ඉස්සර අපි ජීවත් වුණ හැටි අපර මතක නැති කරන්න බෑ සිදාදි වලට ගොහින් ගම මතක නැති කරගන්න අපි කැමති නැහැ නන්දාගේ මව මාතර හාමිනේ කොළඹ පදිංචිට අකමැති නැවූ නමුත් මහ ගෙදර හැර යෑමට කැමති නොවූ වාය වැදූ මවගේ ලය බදා ගන්නා දැරියකමින් ඈ තමාට සුපුරුදු කී සිතින් බදාගනේ වයස්ගත වීමෙන් හා ආපදාවන්ට හසු වීමෙන් දිරා යන ඇගේ මුහුණත් කයත් අනුව මහ ගෙදරද නොවැළක්විය හැකිසේ ගරා වැටේ කොළඹ පදිංචි වී අවුරුද්දක් ගෙවෙන්න පෙර නන්දා නගරයේ ගැහැණියකමින් නාගරික සිරිත් විරිත් අනුකරණය කරන්න උගත්තාය. ඇලන් උපන් දවසෙහි රන්කිරි කටගා ඔහු සුරතල්කඩේ සාත්තුකාරියක විසිනි. දැඩි පුහුණුවක් හා ඉහළ පන්තියේ වැඩම ගිවුල සේවය කිරීමෙන්ලත් අත්දැකීමක් දති ඒ සාත්තුකාරිය අනෙක් කිසෙකුගේ ඇඟිලි ගැසීමක් ප්‍රශ්න කිරීමක් නොයසමින් තමා හැම කාර්යයක්ම නොපිරිහෙලා ඉටු කළාය. පියල්ගේ මව තම ලේලියත් පුතාත් කෙරෙහි සාත්තුකාරිය පවත්වන ආධිපත්‍ය නොයසවා අසන්තෝෂයෙන් එනුපද කියන්න පටන් ගත්තාය. වැදුම්ගේ අධිපතිකම තනිකොට සාත්තුකාරියට බාර දෙනු ලැබීම නොයසූ මාතර හාමිනේ තම අසන්තෝෂය මැඩ ගැනීමට වෑයම් කළාය. මම දරුවන් තුන්දෙනෙක් පදා මොනම සාත්තුකාරයෙක්වත් උපකාරයක් ඇතුව කවාපුවා නාව හැදුවා. නන්දම්මා නන්දාට ඇසලසේ කීවාය සාත්තුකාරයේ සිංහල වචනයකද නොදත්තාමෙන් තමා නෙව බිලිඳා සන්තෝෂිත තෙත මාත්තු කොට පියර හැලුවාය මෙහිදී කම්මැදින් වගේ වැඩ කරන්න බෑ අම්මා නන්දා සෙමින් කියමින් තම නන්දම්මාගේ දෙඩම නවතන්ට වෑයම් කළාය අනේ අපිරම් දන්නේ නැ මේ අලුත් පන්න වලින් සිදුවෙන වැඩ අවඩ පොඩිම දරුවන් අතපත ගන්න ඕනේ අම්මා පිටගෑණියෙක් ලවා කිරිකට ගෑවුවේ ලොකු නම පුතා අම්මට වැඩි පිටගෑණුන්ට ඇල්ම කරන්න උනොත් බොලා දෙන්නට ඕනෑ විදියක් කරගන්නටලා ගමට යන එකයි අපට කරන්න තියෙන්නේ අම්මා ගමදි හයියෙන් කතා කරලා පුරුදු වෙලා මෙහෙදිත් හයියෙන් කතා කරනවා කියමින් නන්දාමද සිනහවක් පහල කළාය කට තියෙන හයියෙන් කතා කරන්න මිසක් වෙන මොකදද මයි මදරින්ලෝ කියමින් නන්දා සාත්තුකාරියගේ මූණ බැලුවාය සිනාවකුද නොනගා ඈ කරබාගෙන තම කාර්ය කරන්නේ අසතුටින්ද අයිනෝ නන්දාගේ නන්දම්මා ලෙස නොබලා සාත්තුකාරිය පිළිතුරු දුන්නාය පියල්ගේ මවත් මාතර හාමිනේ දෙසතියකින් කොළඹ ජීවත් වූයේ කූඩුවක සිරකරුන් ලැබූ ගිරවියන් ලෙසිනි සංගමෙන් කටටකගත් මාතර හාමිනේ කතා කළේ ප්‍රශ්නයකට පිළිතුරු දෙන පිණිස පමණි ගෙදරට පැමිණෙන අමුත්තා නන්දා සමග ඉංග්‍රීසියෙන් කතා බහ කරන ඇසු පියල්ගේ මවගේ සිතෙහි වේදනාවක් හටගත්තේය නන්දාගේත් ඇගේ පවුලේත්
අතීත තොරතුරු පියාගේ මවගේ යට සිතින් මතුව ජාග්‍ර සිතර නැගී තමා තෙහිමි සැලකිල්ල ආදරය කෘතඥතාවය නුනායක වන සාත්කාරයට පුදුන ලදයන් හැඟීමෙන් හටගත් ඊර්ෂ්‍යාව හා සිත් වේදනාවද නිසා ඇගේ සිත පතාල ලෝකයක් වීය පාතාලෙහි අවමුණු වලින් එදිකන් පාන කුත්තිස්තයන් මින් සංවිවේ සිට ඇගේ පියවි හැඟීම් නගින්ට වෑයම් කරයි නන්දාගේ අතීතයේ පිළිබඳ තොරතුරු ගිනිමල් වැස්සක් මින් ඒ පාතාලේ එළිය කරමින් නැග වහා වහා අතුරුදහන් වෙයි නන්දා පළමු විවාහ වූයේ කොළොක් පවුලක උපන් නිවතියකු සමගය ඔවුන් ජීවත් වූ ගරාරුණ ගිය මදක් ප්‍රකෘතිමත් කරන ලද්දේ දෙවනවර නන්දා සමග විවාහ වුණු තම පුතාගේ මුදල් වියදම් කිරීමිනි නන්දාගේ පළමුණ සැමියා ඉස්පිරිතාලයක හිගන වාට්ටුවකදී මළේය කොළඹ පදිංචි වූ පසු නන්දාගේ කුලමානයත් අහංකාරකමත් අමුතු විසක් ගත්තේය ගමදී තමාට බෙහෙවින් කීකරෝ තමා බැන්නත් කරබාගෙන ඉවසු නන්දා කොළඹ පදිංචි වී අවුරුත්ත ගෙවෙන්ට පෙර අමතුම ගැහණියක වූයේ කෙසේද තම පුතා හා විවාහ වූ දවසේ පටන් නන්දා තමා රවටන අදහසින් ක්‍රියා කළාය කපටි හෙර කුලමානේ නැවතිදිරු කඩතුරාවට මුවා වූ නන්දා හා ඇගේ සහෝදරියත් මමත් සට කපටකම් කිරීමෙන් තමන්ගේ දිගඳකම සංගවාගත්හ එහෙත් තමාටත් තම පුතාටත් නොදැනනසේ ඒ දිගඳකම ඔවුන්ට සංගවාගත නොහැකි වීය කපටි හෙර ලයිසාගේ මගුල්ටයන්ට අකමැති වූ නන්දා උන්ගේ මගුල්වලට මම යන්නේ නැහැ ගර්වයෙන් කීවාය නන්දා මුල සිටම ක්‍රියා කළේ තම පුතා තමාගෙන් වෙන් කොටගෙන කොළඹට ගොස් පදිංචි වී තමා බැහැර කරනු පිණිසය කපටි හෙර ඈතම ලේලි කෙරෙහි පැහැදී දැඩි විශ්වාසයක සිටි කාලයේ තමාගේ කුඹුරක්ද අක්කර හතරක පොල් වත්තක්ද තෑගේ ඔප්පුවකින් ලේලියට හිමි කළාය කුඹුරෝදනේ ගින්නවැනි රෝෂයකින් නැන්දා මාගේ හද දැවෙයි දගදිරුදුකමින් බොහෝ කාලයක් ඉක්මුන් ලැබූ ඈ තම පුතාත් ලේලිත් සිතින් බැහැර කොට හුදකලා ජීවත් වීමට සිතා ගත්තාය තම පුතා තමාගෙන් සොරාගෙන තමා හැරදමාගේ නන්දා කපටි ගැහණියකි ශෝකයත් රෝෂයත් පුතාට ඇති ඇල්මත් එකම ගිනිමෙලයක්සේ ඇවිලුණු හැද ගිනි දවයි එහෙත් ඒ අතුල ගින්නෙහි සලකොණකුද ඇගේ දෙයසෙහි නොවිය මෝනෙහිද නොවිය දිනුදු පවුලක ඉපදී දිනුදු කැමියගේ සැමියා කොටගෙන විසු ඈ උදේ සිට හවස වෙනතුරු කය විහසා වැඩ කරමින් දාසියන් කරන කාර්යයන්ද කළාය ඈ පොල් කොටෙන් තනුණු කොහකද උඩ පල් උණුලලි තබා කිතුල් පොල්ලෙන් තාං කටාන් හඳින් තලා කොහකොළු ඇඹරීමෙන් මුදා සැප වූවාය අනතුරු පොල්ලෙලි පල් කොට විකිණුමටත් පත්තන බඩ උකසට ගන්නටත් පටන් ගත්තාය එයින් සපයාගත් මුදල් ඇති ඈ පොල් ඉඩම් බද්දටගෙන ගස් වලට සාත්තු කොට එහි පළදා වැඩි කිරීමෙන් ක්‍රමයෙන් ධනවත් වූවාය ඉතිරි කරගත් මුදල් ඇති ඈ ඉඩම් අක්කර භාගයේ බැගින් මිලටගෙන අක්කර 10ක පමණ පොල් ඉඩම් අයිතිකාරියක් වූවාය ඈ තම අතීතයේ සිහි කෙරෙ ලැජ්ජා වෙනවත් නිවට හැඟීමෙන්වත් තව ගර්වේනි තමලේලියගේ පුතාගේ වර්තමාන ජීවිතයේ සිහි කරන ඇගේ සිටි හට ගන්නා හැඟීම දිවට දැනෙන තරම් තිත්තය මාතර හාමුනේ තම දුව සමග කොළඹ ජීවත් වන නොසිත යන්නේ එවැනි කටුක හැඟීමකින් නොව තම දුවටත් බෑනාටත් ප්‍රිය ජීවිතයේ තමල් මුහුරු දෙවිනි නන්දා ඇසුරු කරන ධනවත් ස්ත්‍රීක අරණාගේ ගැහණියකයි තමා අනිකකට හැඳින්නු සැටි මාතර හාමුනිට මතකය එහෙත් හැ ඕන් ගැන කලකිරුණාය නොකිපුණාය කොළඹට ඇවිත් ඒ සතිය දෙකක් ගත කරන තාක් ඈ සිටුවේ බින්දවැටෙන්ට ලං වෙන තෙක් ගරාටනු තම මහගෙදර ගැනය මහගෙදර සිහිවන විට ඈදල් බියක් හා භක්තියක් ද හටගනී මියගිය තම සැමියා සිහි නොකට ඈට රෝස අඹගා සිහි නොකට සිටිය නොහැකිය හත වීදුරු බෝල බැනේ ලොවි පොකුරු වලින් බර වුණු ලොවි කස දෝන් දෙදනාගේ
පුතාගේ බාලවිය ඇයට සිහි කරවයි සැමියා අමගසකට අරක්ගත් දේවතාවුකු ඉපද ඉන්නේ තමාට දරුවන්ටත් උපන් දෙලි ඇල්මකිනේ ගමත් කෙදලත් නන්දාගේ මගුල් කෙදල පිල්සි අලුත් මේස පොඩු කන්නාඩි මේස පිඟන් දේසන් ආදියත් පියල්ගේ මොහ සිහි කරන්නේ සන්තාපේනි නන්දත පුතාගේ බිරිඳ වූයේ තමා නිසාය තමා විරුද්ධ වුණා නම් පියල් කොතරම් නන්දා පැතුවත් ඇය විවාහ කර නොගනී නන්දා තම බිරිඳ කර ගැනීමට පෙර පියා තමා කී හැම කාර්යයක් කරබාගෙන කළේය තමා එපායයි කී කිසිවක් කළ හැකි සිතක් ඕර නොවිය පියල් කෙරේ ප්‍රවැත්තුනේ ආධිපත්‍ය නන්දාගේ අතට යන බව නොදන්න නොවේ පියාගේ මව නන්දාට කැමති වූයේ මහලු වියේ වූ ඇ සන්තෝෂෙන් ජීවත්වන දැකීම ඔවුන් දෙදෙනාගේ සන්තෝෂයට හේතුන ඇතැයි ඇ විශ්වාස කළාය වාතාබාධෙන් පිරෙන ඇ මරණ තෙක්වත් ඔවුන් දෙදෙනා ගම හැරදමා නොයසී ඇ සිතුවාය මාතර හාමිනි සමග ගමට යාමට සූදානම් වූ පියාගේ මව තම පුතා සමග කතා කළේ මේ සිතුම් හා හැඟුම් විසින් අල්ලනු ලැබූ හද ඇත්තිය කෙලසිනි මාතර හාමිනිත් මමත් හෙට ගමට යනවා පුතා මම තෙපලාය ඇ කතා කළේ කෝපයෙන් නොවේ කටුක හැඟීමෙන්ද නොවේ ඇගේ වදන් වලට යටින් වූ ශෝකාකූල හැඟීම් පුතාට නොවැටහින එහෙත් ඇ අනතුරු තෙපුළු තෙපල් පුපුරවාගෙන ඒ හැඟීම ක්‍රමයෙන් පිටවිය බොලාගේ මේ අලුත් කෙතරදී නොකියුත මොකුත් මගෙන් කියුණා නම් මට සමාවේ අල්ලා මේ අවුරුද්දක් වුණත් මට ගම මතක නැති කරන්න පුළුවන් කමක් නැහැ වේරොන් රිටක් නවන්න බෑ නැවුනොත් කැඩෙනවා උඹලා ලවා ඒ වැඩේ කරන්න මම කැමති නැහැ අම්මා මේ නවතින්න අන්දමන්ද වූ පියල් කීවේය මේ ටිකක් කල් ඉන්නකොට අම්මාට පුරුදු වේවි උඩ වෙනස් විදියට හිතන්න වෙනස් විදියට හිතන්න මට දැන් උනත් පුළුවනි වෙනස් විදියට හිතුවට මම වෙනස් වෙන්නේ නැහැ නව වෙනස් නොවන හැමදේම ඉබේ තමා ජීවත් වෙන්නේ උඹලාට දැන් සිදුවේ තියෙන්නේ විදහාගත් දෙනකින් ඇති මාගේ මුහුණ බැලූ පියල් තැති ගත්තේය වයස්ගත වීම විතරක් නෙවේ ඉදනොත් අබරණ වූ මම තව අවුරුදු 7-8කට වඩා ජීවත් වෙන එකක් නැහැ එයා විදහාගත් දැස නොසාම කීවාය සංසුන්ව කතා කරන ඇගේ මූණට සන්තාපයත් කෝපයත් ආවේශ වීය උඹලා කොළඹ පදිංචියට ආවේ ගමත් මාත් ගෙදරත් හරදම නදාසකින් යම සිතුවේ නැහැ උඹේ වයස කීයද අවුරුදු 40කට වැඩි නැහැ උඹේ නන්දා අවුරුදු 10කට ගමන වත්වා ගන්න බැරි වුණා කොළඹ පදිංචි වෙන්න යෝජනා කළේ නන්දා නෙවේ පියල් කීවේය කොළඹ පදිංචින යෝජනා කළේ මමයි ඒ යෝජනාව කළේ අම්මා හර්තම නදාසින් නොවේ කෝපෙ පිට කරන පිණිසද පියල් ගේමව හර නගා සිනාසුනාය නන්දා ඒතරම් කපටි මව සෙමින් තෙපලාය මවගේ චෝදනාව අසාධාරණය සිතුවන නමුත් පියල් වචනයකද නොකීවේය නන්දානව තමා වැරදිකාරයකි ඔහු සිටියේ වෙනදාම ගැන පමණි ඔහු නන්දා විශ්වාස කළේය මම විශ්වාස කළේය ඔවුනම ජීවිතාන්තය දක්වා ඔවුනන් කෙරෙහි බැඳී ජීවත් වෙති ඔහු සිටියේය නන්දා ක්‍රියා කළේ කපටි අදහසිනි ඒ හැඟීම මෙතෙක් කල් තම සිතේ කුමන අස්සක මුල්ලක සැඟවි සිටියක් දැයි සිතන්ට පියල්ගේ මව අපෝසත් වූ ආය කොළඹර නොපෙමිණියා නම් ඒ හැඟීමත් ඊර්ෂ්‍යාවත් ඈතුල කිසි කලක හට නොගන්නා බව ඈ නොදනී නන්දා නන්දම් මාටත් මාටත් ආදර සැලකිලි දැක්වූයේ ගමදී මෙන් නොවේ නාගිද කියන් හා සාත්තුකාරයද ඉදිරියේදී ගමන් මෙන් ගතා කර නොහැකිය ගමේ මිනිසුන්ගේ වගතුක සෙවිය නොහැකිය වරක් අමුත්තන් සමග රෑ කෑමකට මාතර හාවුනේත් පියල්ගේ මවත් වාඩි වූහ අතින් කණ්ඩ සිතාගෙන සිට නැන්දම්මා හැඳි ගෑන පුන් කෑවේ නන්දා කියන නිසාය එහෙත් අවසානයේ ඈ කෑම මේසෙන් නැගිට්ටේ අමනාපේනි තමර නුහුරු කාර්යයක් තමාලවා කරවන නන්දා සිතුවේ කුමකටද තමා අතින් කෑවා නම් මාතර හාමිනේද කෑම කන්නේ අතින් බව පියාගේ මොවදනි එදාට පසු කොළඹ නැවතී සිටි තාක් පියාගේ මව අමුත්තන් සමග කෑමට වාඩි වෙනු වූවාය මාතර හාමිනේද වාඩි නොවූවාය මේසිට වාඩි වෙන කාරුන් කතා කරන්නේ ඉංග්‍රීසියෙන් කතා කරන මිනිසුන්ගේ කටවල් දිහා බලාගෙන ඉන්න මට නම් බැහැ මාතර හාමිනේ දවසක පියාගේ මවට කීවාය තම මවත් නැන්දම්මාත්
කොළවතම නිවසේ නැවතී සිටි කාලය තුළ මෙමෙනි අවුල් හා එයින් ඇතිවන සීත්‍රි දුම් හා නන්දාතම නුවණ සිඳුටුවාය. එහෙත් අනෙක් විදියකින් ඔවුන්ගේ සිත් නුතලා ඒ වැළැක්විය හැකි මඟක්ද ඇන්තුවාය. මේ සියුන කඳ වූ නම් මවත් නන්දාමත් අසන්තෝෂීනි. ඔවුන්ට අතින් කට අනුබල දීමර නන්දාත් නොසිතුනේ තමාගේ ගතානුගතත්වයක් නාගරික සිරිත් මහත් කොට සැලකීමත් නිසාය. යන හැඟීම ඈතට පිවිසියේ සතියකට පමණ පසු තිස්ස කිය අනුම් පදයක් ඇසීමෙනි. එහෙත් ඒවර නන්දම්මාගේ සිත ඒ තරම් දෙදරවන්නේ දැයි නන්දා නොසිතුවාය. මෑතකදී පොහොසත් වූ ගැමියෙකු කෝර්නේ සිල්වා බාස් ඔහුගේ ගෙදරට ආ ඉංග්‍රීසි කාර්යයකටත් නෝනාටත් අතින් බත් කන්න සලස්සෝ සැට පියාගේ මව සිහි කළාය. අවුරුදු 20ක් පමණ සුදු මිනිසුන්ගේ වෙළඳ සමාගමක කොන්ත්‍රාත්තු වැඩකොට ධනවත් වූවකි කෝර්නේ සිල්වා. ඔහු ඒ සමාගමේ ලොකු සුදු මිනිහාත් නෝනාත් සාදරයෙන් පිළිගෙන යාත්‍රාවෙන් ගගෙන් එකොටගෙන ගියේය. උඩුකා නිවසෝ ගැමියන් විසින් පදුනු ලැබූ බත්තලකින් සුන්දර නදී යාත්‍රා කිරීමෙන් හා එගොඩ කෙරා රොදවලට වද වන සතුන් හා කුරුල්ලන් බැලීමෙන්ද සන්තෝෂ වූ ඔහුද දවල් කෑම උදෙසා ආපස මිගුරට ගෙනුන් ලැබූහ. කෑම මේසයට වාඩි වූ කොර්නේ සිල්වාත් ඔහුගේ බිරිඳත් අතින් කෑම කන්ට ලෑස්තු විට අරසුදු මිනිසාත් ඔහුගේ බිරිඳත් හැඳ කෑරූප ඉවර දමා මහත් සන්තෝෂයෙන් අතින් කන්ට පටන් ගත්තෝය. මේ පුවත පියාගේ මව සිහි වූයේ හැඳ කෑරූපෙන් කා දවල් කීපයක් ගත වූ පසුවය. මාමගේ මුණුබුරා වදා ගන්න හැදුවාම සාත්තුකාරිකව සබන්දාල අද්දක සෝදානගෙන දරුවා වදා ගන්න එපා කියා. මම මේ බදන් තෙපලේ කෝපයෙන් නෙවේ. තම මව සිතින් කොතරම් වේදනාවක් වින්දාදැයි පියල්ට නොයටහින ඒ සිනාසී බැහැර කළ යුත්තන්ට සැලකූ පියල් මෙසේ කීවේය. අම්මයකට තරහ වෙන්න එපා. සාත්තුකාර හිම කියන්නත්තේ දරුවාට ඇඟපතේ හැමේඩක් බෝ වෙන පුළුවන් සිතු නිසා වෙන්න ඇති. මම හඬ නගා සිනාසුනාය. ඒ සිනාවෙන් බිහිර වූ කන්නැත්තකමින් පියල් වටපිට බැලුවේය. මම අනිත් අතට හැරි කාමෙන් පිටවී මදක් දුර ගොස් යලිත් හැරි කාමරේට පිවිසියාය. මම හෙට උදේ ගම්මට යනවා පුතා. ඇය ආරෝඪ කරගත් සන්තුන් විසින් කීවාය. සාත්තුකාරයේ මවට පමණක් නොව තවත් ගැහණියකට බිරිඳ වඩා ගන්නට පෙර අත් සෝදා ගන්න කිව් බව පියල් දනි. මම කිපුණේ කුමක් නිසාදැයි ඌට නොවට හේ. දැඩි හිරුරැසින් නගරේ ජනයා පෙළුන් ලබන ඒ නියං කාලයෙන් සාත්තුකාරිය දවල් කාලයේ සුදු ලේන්සු අමුදයකින් වසන ලද නග්න ඇතිව බිරිඳා තොටින්නේ බාවයි. මෙයස උඩු කයත් කකුලත් ඇති බිරිඳා කිසියෝකු අතපත ගානු සාත සේවිකා නොයසුවාය. අම්මා හිතන රක් කරගන්න එපා. පියල් ෂෝකෙන් තෙපලේය. අම්මා හිතන රක් කරගන්න එපා. පියල් ෂෝකෙන් තෙපලේය. සාත්තුකාරි හිම කියා තියන්නේ අම්මාට තරක් නෙවේ. දූවිලි තෙවිලා බබාට හොරි හිම හැදුනොත් හුඟක් අමාරු වෙනවාය දොස්තර මහත්තයා කියා තියෙන නිසා. සාත්තුකාරි ළමයා පරිස්සම් කරනවා. ඒ ගෑණි අම්මා හොඳට අඳුනන්නෙත් ඇති ඇති. අත් හොදන්නේ නැතුව ළමයා වඩා ගන්න එපා සාත්තුකාරි මට උනත් කියනවා. අම්මා අසන්තෝෂ වෙ සිටන බව මම අන්තර කියන්නම්. නන්දාට කියන්න දෙයක් නැහැ. කියෙමි හොයාලිත් සිනාසුනාය. ඇ මේවට සිනාසුනේ තමාද ඒ බර වරද්දක් ලෙස නොසලකන බව මේ අගුණ අදහසිනි. පියල් කී කරුණ ඇසූ ඇගේ කෝපය අඩු වූ නමුත් අමනාප සිතින් දුරු නොවීය. මම බුලට කිවේ සිද්ධ වුණ දෙයක්. පුතා යලිත් කතා කරන්න පෙර මව කාවෙන් පිට වූවාය. මදක් දුරගී ඇයට තිස්ස හමු වීය. තිස්ස අපියට ගම්මට යනවා. පියල්ගේ මව සන්තෝෂයෙන් කීවාය. නැන්දයි ගමට යන්නේ තව ටික දවසක් මෙහෙ නවතින්න. දත් දැඳ විරිත්තමින් ඔහු නගන සිනාව ඈට පුරුදුය. අපේ පුරුදු වාඩිපල ගම කියමින් පියාගේ මව සිනාසුනාය. තමලේලි පුදාත් නිසා අමනාපයකින් ඈ ගමට යන්න අදහස් කරන ලද තිස්ස නොසිතුවේය. මටත් දැන් කොළඹ ඇති වෙලා තිස්ස කීවේය. මමත් හිතාගෙන ඉන්නේ ළඟදිම ගමට එන්න. තිස්ස නගරයේ පමණක් නොව ගමන නොයසන්නෙකු බව පියාගේ මෝදනේ. නන්දාටත් තියාලටත් ඔවුන් ඇසුරු කරන්නටත් සරදම් කිරීමෙන් සන්තෝෂයක් ලැබී හැකි තාක් තිස්ස නගරයේ එසේ.
සමහර විවාහ ගැහුණු නිසා ඔහු තුළ හටගත් ආසාවක් පමණි. අවුරුද්දක් පමණ යන තෙක් තිස සෝමා දැකීමනුත් ඇහා කතාබහ කිරීමෙන් සන්තෝෂ වූවේය. ඇහා හුදකලාව කතාබහ කිරීමට ඔහුගේ ආසාව ටිකින් ටික දියුණු විය. ඔහු හා කතාබහ කළ සෝමාද වෙනදා මෙන් ඔහු සරතම් කොට සිනාසුනාය. ඔහු හා ඇ හුදකලාව කතාබහ කරන්න කළ ඇතැම් විටක ඇ ඔහු සාලයට කැඳවුවාය. නොසේනම් මිදුරට ගොස් එන්න තිස්ස ඔහුට හඬ නැගුවාය. වෙනදා මෙන් සෝමා දැකීමෙන් හා කතාබහ කිරීමෙන් තෘප්තිය නොපෙමිණ හැකි අවස්ථා තමා ළඟා වී යයි ඔහු සෝමා හා කතාබහ කරන්නටත් ඇගේ මුහුණ දැකීමටත් ආශා කළ අවස්ථාවේ දුරින් සිටගෙන ඇට ඇල්ම කිරීමෙන් තමාට තෘප්ත වී හැකිය සිතුවේය. කායික ස්පර්ශයෙන් තොරව ගැහණියගේ ඇසුර කිරීමෙන් ගැහණියකට ආලය කිරීමෙන් සෑහීමට පත්විය හැකියයි මෙතෙක් කල් සිතා සිට තිස්සගේ ඇඟීම් ඔහුට දැන් නොදැනසේ වෙනස් විය. පළදු වූ හැඟීම් සකස් කොට ගැනීමට ඔහු කළ වෑයම නිෂ්ඵල විය. ඔහු සෝමා හා මූද වෙරළේ ඇවිදින්න ගිය කීප අවස්ථාවකදී ඇගේ අත අල්ලා ගත්තේය. ඇතැම් විටක ඔහු ඇගේ අත මදක් අනතුරු දැඩි කොට මිරිකුවේය. ඒ හැම විට ඔහුගේ මුහුණ බලා සිනාසුණු ඇ වචනයකට නොතපුලාය. ඔහු වරක් සෝමාගේ මුහුණ සිම්මිට වෑයම් කළ විට ඇ ඔහුගෙන් බේරී පලා ගියාය. ඒත් ඇ පහුවදා වෙනදා මෙන් තිස්ස හා කතා බහ කළාය. ඔහුට සරදම් කළාය. තුන්වෙනි වාරයේ තිස්ස පොර බැදීමෙන් පසු ඇගේ මුහුණ සිප ගත්තේය. ඇගේ මුහුණ සිප ගැනීමෙන් පසු ඇ තමාගේ උකුලේ වාඩි කරවා ගැනීමට තිස්ස ආශා කළේය. ඇගේ මුහුණ සිපගත් හැම විට ඇ විරුද්ධ වූ බැවින් ඇ අල්ලා උකුලේ වාඩි කර ගැනීමට ඔහු බිය ගත්තේය. ඔහු නොඑක් වර සිටින් ඇ තමාගේ උකුලේ වාඩි කරවාගෙන මුහුණ සිඹීමෙන් ආස්වාදයක් ලබන්න පුරුදු වීම නිසා කායික ස්පර්ශය පිළිබඳ ඔහුගේ ආසාව දැඩි නොවිය. තවසක කාමෙන් එලියට් ආනන්දා තිස සෝමාගේ මුහුණ සිපින දැක කිපි ඔහුට බැනවැදුනාය. මේ යෝජන යෝජනා කීයක් කරාද? හැම යෝජනාවකටම කීවේ මම කසාද බඳින්න නැත කියා. කසාද බඳින්න නැති මිනිහා තිස්ස කරබාගෙන සාලෙන් පිටවී මිදුරට බැස මෝද වෙරළ බලා ගමන් කළේය. දෙස තියකට පසු නන්දා හා පියල් සෝමා ගෙන ගොස් ඇගේ මෝට බාර කළෝය. ඇය නිසා පිබිදුන ඔහුගේ ආදරය ගෑණියකගේ කායික ස්පර්ශයේ පතර රාගයක් විය. මීට අවුරුදු 7-8කට පෙර දුටු ගණිකාව තිස්සර සිහි විය. ඇය දකින ආශාවෙන් ඇය වෙසෙන වීදියන්ට ඔහු දැඩි ආසාවක් හටගත්තේය. ගණිකාවන් වෙසෙන ඒ වීදිය පෙරට වඩා බෙහෙත් මිනස් වූවක් බව ඔහුට වැටහින. මීට අවුරුදු 7-8කට පෙර ඒ වීදියේ ගමන් කළ ඔහුට දැනුණු මසින් නික්මෙන පුරුටු ගඳ, කානුවෙන් එන දුගඳ මෙදින ඔහුගේ නාසයට නොදැනින. එක් ගෙයකින් නික්මු රොස් පරස් පස් ගුටි බැට හඬ ඔහුගේ දෙකනේ නොවැටහින. එක් ගෙයක දොරටු වෙහි සිටි ගැහැණියක් ඔහු දැක සිනාවක් පහළ කළාය. දැඩි ආශාව නිසා තිස්ස ඇය සමග තමා පෙර හඳුනාගත් ගණිකායයි සිතමින් ඇගේ කෙට ඇතුළු වූයේ. තමාගේ වරදින් සෝමාගමට යවුන් ලැබීම ගැන කනගාටු වූ තිස්ස ඇ බැලීමට බැලිගමට ගියේ කනගාටු වෙනි. ඒත් ඇ තිස්ස ගිය විට පුරුදු පරිදි සිනාසෙමින් තිස්ස හා කතා කළාය. තමාගේ වරදින් ඇයට කොළඹින් එන්ට සිදුවීම ගැන තිස්ස කනගාටු ප්‍රකාශ කොට නන්දාට දොස් නැගුවේය. ඒ කිසිවක් නොසුණක් මෙන් සෝමා තිස්සගෙන් කොළඹ තොරතුරු ඇසුවාය. නාලිකාගෙත් ඇරන්ගෙත් තොරතුරු ඇසුවාය. මාමාගෙත් නන්දාගෙත් සෝදුක් විචාලාය. සෝමා හා කතාබහ කළ තිස්සගේ ශෝකය දුරු විය. තමා නිසා ආදරයක් හෝ අමනාපයක් හෝ ඈ තුළ හට නොගත් බව දැනගත් ඔහුගේ හිත සැහැල්ලු විය. සෝමා ගමට යනු ලැබුව පසු තමා ගණිකාවක වෙත ගිය බව සිහි කළ ඔහුගේ සිතෙහි ශෝකයක් හා කලකිරීමක් හටගත්තේය. ගණිකාවක සොයා යෑමෙන් සිතක දෙකම කිලුටු කරගත් තමා සෝමා හා ආශාවෙන් කතාබහ කිරීමට සුදුසුකමක් නැති කුත්සිතේ ගිය හැඟීම ඔහුට තම සිතින් බැහැර කර නොහැකි විය. සෝමා තිස්ස හා කතා කළේ ඔහු තමාගේ විරුද්ධත්වය නොතකා මුහුණ සිඹින සම්පූර්ණයෙන් අමතක කළ එකී කළ සිනේ.
बेरिये व्यायाम कर विवाह योजना කසාද බඳින අදහසක් දෙනතු තමාතුට නැති බව ඔහු දනී සෝමාගේ මූණ දැකීමටත් ඇහා කතා බහ කිරීමටත් මෙතෙක් යටපත් තිබුණු ඔහුගේ ආශාව යලිත් මතුවීය වරක් ඇ ඔහුගේ හිසේ වූ සුළු තුවාලයකට බෙහෙත් බලද්දී ඇගේ ලය ඔහුගේ පිනට තබා තදකල සිටි මතක් කර තිස්සගේ සරාගේ හැඟීම් පිපුණේය තිස්ස දවසක යතුරු කටුවක් ඉල්ලා ගනු පිණිස සෝමාගේ කාමරයට ගියේය ගමනක්කන සඳහා ඇඳුම් මාරු කළ ඈ චෝලියක් අඩක් වසුන් ළය ඇතිව සිටියාය ඈ තිස්ස සම කාමරට ඇතුළුණ දැක වහම හැට්ටේගෙන ළයට තබා එක් අතකින් අල්ලාගෙන සිනාසෙමින් බලාගත්තාය මම පස්සේ එන්නම් කියමින් තිස්ස ආපසු යන්න හැරුණාය තිසාට මොනවද නැ යතුරු කටුවක් ඈ අනිත් අතින් යතුරු කටුවගෙන තිස්ස අතර දුන්නාය ඇගේ අඩක් වසන උඩුකල දෙසලුත් රක් බරණ සඳහා උපන් ආශා මැඩගෙන ඕ කාම්රෙන් පිට වීය තිස්සගේ පිළතුර පියල්ගේ මෝගේ සන්තෝෂයට හේතු වීය කසාද බඳින අදහසක් නැහැ තිස්ස නොකීවේ තමා කළ යෝජනාවට දෙරි අකමැත්තක් නැති නිසා විය යුතුය නන්දහා පියල් පමණක් නොව මාතර හාමුනේද මීට පෙර කළ විවාහ යෝජනා තිස්ස බැහැර කළ සිට දන්නා පියල්ගේ මව नंदाटीन සෝමා ගමඩ පිටත් කළ පසු නන්දාහා පියල් ඈ බැලීමට එක් වරකුද නොගියේය නන්දාගේ සිත චංචල වූයේ තම නන්දම්මා ගයක් පත්තක් තිස්සර තෑයි කරන්නට අදහස් කර නිසා නොවේ සෝමා තිස්සර කසාද බන්දාදී ඔවුන් කොග්ග නවත්වා ගන්න තියෙන හැඟීම නිසාය පියල්ගේ මමත් මාතර හාමිනෙත් පසුදා උදේ වරුවේ පිටකොටුවේ දුම්රේ ඵලෙන් දුම්රේ නැගී වටපිට බලමින් ගම බලා ගමන් කළෝය මම කනගාටු වෙන්නේ තිසා ගැන කියමින් වටපිට බැලු මාතර හාමිනේ මුහුදෙන් එක පිට එක නගමින් බිඳවැට රළපෙළ දුටුවාය රේ මැදිරි අනික් කිසිවක් නොසිර නිසා ඔවුන් මෙතනට කිසිසේ කතා බහ කරන්න ඉඩ ලැබින මූද වෙරළ ලෙස බලා සිට පියාගේ මව වහ කතා නොකළාය ගල් කිස්සේ හෝටලේ අසල වෙරළෙහි නාන අද මනක සුදු මිනිසුන් ගෙහනු සක්මන් කරති සමහර වෙරළෙහි වැතිර අවව තපිති සමහර මොහොත බොක්කේ පීනති ඔවුන් දෙදෙනාම ගම බලා පිටත් වූයේ සුපුරුදු වාඩිපලෙන් ඉවත් කරනු ලැබ අකමැත්තෙන් දවස් කරනක් හෝටලේ ජීවත් වූවන් ලෙසිනි තමන්ගේ දුවත් පුතා සමග ගම දෙමින් තනිව සතුරු සාමිචී කතා බහ කිරීමට ඔවුන් දෙදෙනාටම ඉඩ නොලැබින අමුත්ත නොපෙනෙන වෙලාවෙහි සාත්තුකාරී නන්දාසම කතා බහ කරයි අම්මා තෙන්ද අම්මා සමග කතාබහ කිරීමෙන් ලැබෙන සන්තෝෂයට වඩා සන්තෝෂයක් නන්දා
සාත්කාරය හා කතාබහ කිරීමෙන් ලබයි. බිරිඳාව ගැන සිතන පියල් සන්තෝෂ වන්නේ රැහි තමන්ගේ යහළුවන් කීප දෙනෙකු හා කතාබහ කිරීමෙනි. ඔහුතන් නොවත් නැන්දාමත් සමග දවසකට වචන 7-8කට වඩා කතා නොකළේය. තිස්ස ඉතා හොඳ ළමෙක් පියාගේ මව කීවාය. තිස්ස මගේ පුතා වගේ මනස්කාති වසන්නේ නැහැ. මම කනගාටු වෙන්න තිස්ස කසාදන වදන නිසා තිස්සට කොළඹෙන්නත් බෑ ගමෙන්නත් බෑ. කොළඹදී අක්කත් අයියත් එක්ක සම්ඩු වෙනවා. ගමදී ගමේ මිනිස්සුත් එක්ක සම්ඩු වෙනවා. සම්ඩු වෙනවා? සම්ඩු වෙනවා නෙවෙයි, දොස් කියා මිනිස්සුන්ට අසන්තෝෂ කරනවා. තිස්ස මිනිසුන්ගේ ඇදකුද කවදාවත් සොයන්නේ නැහැ. නමුත් එයාගේ සිතට අසු වෙන්නේ මිනිසුන්ගේ ඇදකුදමයි. තිස්ස පිට මිනිසුන් විතරක් නෙවෙයි, අක්කාගේ තයියාගේ දොස් කියන එක හොඳයි නෙව. වැරද්දක් තුරතන දොස් කියන්නේ තිස්ස විතරයි. තිස්සට එහෙම දොස් කියන්න පුළුවන් වෙ තියෙන්නේ කිසිම දෙයකට ආසා නොකරන නිසා වෙන්නේ නැති. තිස්ස ගමද ජීවත් වුණා වගේ නෙමෙයි දැන්. ගමදී එයා හොඳ දෙයට ආශා කරා, නරක දෙයට පිළිකුල් කරා. විරුද්ධ වුණා පවුල පිරිමියා එයා විතරයි. එයා කසාදන මැන්දොත් අපේ පරම්පරාවේ නමක් නැති වෙනවා. කියමින් මාතර හාමිනේ ශෝක නොවාය. තිස්සා සෝමා අමු සෙමෙන්ස ජීවතුන් දැකීමට පියල්ගේ මවගේ ආසා දැලි වීය. බෙන්තර පාලම් පසුකල ඕහු කොළඹත් ගමත් රසදන්නට වූහ. හම්ම ගසන ලද හරකුන්ගෙන් එළුවන්ගේත් එල්ලෙන මල කඳන් ඇති මස්කට සිහිකල ඔවුන්ගේ සිදුර නැංගේ. අමු සෝම පිළිබඳ හැඟීමකි. කොළඹදී දවසක් පාසා උදේ පරුවේ ඇසූ කපුටන්ගේ ගොරහැළ නාදය හැම විටම ඔවුන් තුළ ඇති කළේ පාළු ප්‍රදේශක් පිළිබඳ හැඟීමකි. ගමේ කපුටුවෝ කළු මැදිරීමෙන් දිලෙන කළු පාට ඇත්තෝය. කොළඹ කපුටුවෝ දුමුල් පාටට හුරු කළුවෝය. පියල්ගේ මවගේ මේ කියුම් මාතර හාමිනේ අනුමත කළාය. මාතර හාමිනේත් පියල්ගේ මවත් ඇඳිරි වැටේගෙන එද්දී ඔවුන්ගේ කිවල් වලට ගොඩ වැදුනේ සනසම් සුසුන් පිට කරමිනි. දෙල්ගස් පොල් ගස් මුදුන් හා කැලෑ රදුවල්ද පිසගෙන එන වාතය පියල්ගේ මව ආසාවෙන් ආශ්වාස කළාය. වීදියේ දැල්වෙන ගෑස් ලාම්පු එළියෙන් හා ගේ පහන්ගෙන් නික්මෙන විදුලි එළියෙන්ද විහසුනුන් සිත් ඇති ඈ පොල්සිල් පහන ඇතර තුනක් නික්මෙන මුදු එළියෙන් ලැබුව සැනසීමකි. මුදුන් බාහට ලංකොඩ තැබුණු කුඩා කවුලුවක් ඇති කාමරයේ කුඩා කල පටන් පිසිතුන් හැවිරිදි වියවනතෙක් නිදීමින් ලත් පුරුද්ද ඇතියේ පොල්සල් පහන් එළියෙන් තුනී වුණු අඩ අඳුර ප්‍රිය කළාය. ඇගේ කිමුදුල හා පාරද තෙලකස් හිසින් හා පොල්කස් හිසින් සියුණු කරනු ලැබීම නිසා පිහියෙන් දුදල් කපන්නාක් පෙන් කැපී හැකි දෙදි අඳුරෙන් වැසී තිබින. ගැමි ගෙදරක මඩුවක් තුළ සිර කරනු ලැබූ වස්සකගේ උන්ද හඬ ඇසූ ඇ තමාගේ බාලවිය සිහි කළාය. ඇගේ මෝගේ එළදෙනගේ පැටියා හැමදාම හවස් වරියේ මඩු විහි දමා පොල්පති හරස් කිරීමෙන් දොරටු වසන ලද්දේ උදේ වරුවේ වැසි පැමිණ විට ඇගෙන් කිරි දවාගෙන පැටියා මුදහන් ලද්දේත් ඇ විසිනි. තරුණ වී සිට අත්පා විහිසව වැඩ කිරීමෙන් දෙදී වුණු කයක්කා සිතක් ඇති ඇගේ හිසින් එදිට සිතුම් දුරුණු වීය. වාතාබාධයට ගොදුරු වඬ ගිය ඇ ඒ ආබාධය පිළිබඳ හැඟීම් සිතින් පැල වූයේ කය විහස වැඩ කිරීමෙනි. එයින් මෙරුණු රෝගය නාගිරණ පොළඟකු මෙන් ඇය විසින් දැඩි සිතින් ගොදුරු කොට ගන්නා ලදී. ලෙඩට ගොදුරු වන්න සිටිය ලෙඩේ ගොදුරු කොට ගත්තාය. කොළඹදී ඇගේ සිතට පිවිසි මූසල හැඟීම් බරින් මැඩියට සිටි ඇගේ ආසා යලිත් නැංගීය. මැදිවි ඉක්ම වූ ඇ ජීවත් වීමෙන් ලැබී හැකි ආශ්වාදය නොකලකින සිතින් සිහි කළාය. මාතර හාමිනේට මෙන් අවිවාහක වූ දූ පුතුන් නැති මාතාන්තෝ වන්නේ කුමකටදැයි ඇ කල්පනා කළාය. තමා අතිරිගත් මුදල් වියදම් කොට අවසාන කළ හැකි තාක් මට ජීවත් විය නොහැකිය. පුතාගෙන වුවද මුදලින් හදලින් මට උපකාරයක් නොවුණාය. මාම වූ පොල් කසින් දෙල් කසින් කොස් කසින් ලැබෙන පොල් දෙල් කොස් තිරඳ ගැමියන්ට දී අනුභව කිරීමෙන් වැඩි ප්‍රීතියක් ලැබේ. හැකි තාක ජීවත් වී හදිසි රෙඩිකින් මීයන්ට ලැබුණු හොත් වාසනාවකි. පුතාගෙන් හා ලේලිකෙන් වෙනු ජීවත් වන්ට ඉතාගත් වූ ඇ රෝග අතුර වී විසතියෙකුද ඇඳේ අතර කිසිවකුගෙන් සත්කාර ලබන්නට කැමති නොවූවාය.
කටා සැරිය සමග ඉන්න අප සමග පොත් කියවන්න අපගේ channel එක subscribe කරන්න bell icon එක click කරන්න ඔබගේ අදහස් සහ යෝජනා අප වෙත ඉදිරිපත් කරන්න